අදත් ඔයාම එකතු වෙලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ box විලමක් කොහොමද ගහගන්නේ කියන එක ගැන. ඉතින් මේ වගේ අපි ඉස්සරහටත් දාන වීඩියෝ බලන්න, channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවන්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් ඒ වගේම තමයි තාමත් අපේ SL Tech School FB page එකේ එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් ඒක එක්කත් එකතු වෙන්න කියලා මතක් කරනවා. පාඩ description එකෙත් මම link එක දාලා තිනවා. ඉතින් එතනින් ගිහිල්ලා පුළුවන් ඔයාලට ඒක එක්ක එකතු වෙන්න. ඉතින් එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර අපි දැන් යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේකෙදිත් අපි කලින් වීඩියෝ එකේ වගේම මුලින්ම කරගන්න ඕනේ water level එක පාවිච්චි කරලා level කරගන්න එක. ඉතින් මේකෙදි මුලින්ම මේ යට කොටස, ඒ කියන්නේ මේ box එකේ කැඩිලා ඉස්සෙන කොටස නෙමෙයි, මේ යට වටේට තිබ්බ කොටස level කරගන්නවා. ඒ කරලා ඒ level එකට wall angle මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඉතින් මේවා ගැන සම්බන්ධ කරන විදිහ ගැන ඔයාලා අපේ කලින් වීඩියෝ එක බලලා තියෙනවනම් අනිවාර්යෙන් දන්නවා. ඉතින් ඒක නිසා ඒක ගැන නැවත විස්තර කිරීමක් කරන්නේ නැහැ. මේකෙදි කෙටියෙන් පැහැදිලි කිරීමක් කරන්නේ මේක කරන්නේ කොහොමද කියලා. මොකද කලින් වීඩියෝ එක බලපු අය දන්නවා ෆ්ලැට් එකට සිවිල්මක් ගහගන්නේ කොහොමද, මේ දේ කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඒ විදිහට අපි level එක දිගේ මේ පටි ටික ගහගත්තාම පස්සේ අපිට තියෙන C channel ගහගන්න. ඉතින් C channel ගහගන්න විදිය ගැන කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරලා තියෙන නිසා මේකෙදි පැහැදිලි කරන්නේ. ඉතින් level එකට නූලක් ඇදගෙන කලින් වීඩියෝ එකේ වගේම මේකෙදිත් අපි මේ විදිහට C channel ටික ගහගන්නවා. ඉතින් මේ C channel ගහලා තියෙන්නේ අර අපි box එකේ උඩට උස්සලා තියෙන කොටස නෙමෙයි, අර යට පහලින් ගිහින් තිබ්බ කොටස. ඒ කියන්නේ පහළ ලී පාටින් තිබ්බ කොටස තමයි මේ ෆ්‍රේම් එකෙන් ගහලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ තමයි අපිට තියෙන්නේ මේ උඩ කොටසට අදාළව ෆ්‍රේම් එක ගහගන්න. ඒ කියන්නේ අපි මේ යට යන ප්‍රමාණය වටේට අඩි 2ක ප්‍රමාණයක් තමයි අපි මේකේ ගහලා තියෙන්නේ. ඊට පස්සේ උඩ ඉතිරි ටික තමයි අපි කොටුවක් විදියට උස්සලා තියෙන්නේ. වටේ අඩි 2 ප්‍රමාණයක් ගිහිල්ලා ඉතිරි ටික අපි උස්සලා තියෙනවා සුදු පාට ෂීට් එකකින් දාලා තිබ්බේ ඒක තමයි. ඉතින් මේකෙදී ඊට පස්සේ අපි ඒ ගන්න උස ප්‍රමාණය, අපි box එක උස අඩි භාගයක් ගන්න ඕන, අඩි භාගයක් ඒ වගේ අපිට අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. මේකෙදී නම් අඩි භාගයක් අරන් තියෙන්නේ box එකේ උස. ඒ කියන්නේ යට level එකට වැඩිය අඩි භාගයක් උසින් තමයි මේ box එක තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඒ උස අරගෙන අපිට ඒ උසිනුත් අර විදිහට අපි C channel යවා ගන්න ඕනේ. අපි උඩින් box එකේ ඉහළින් සම්බන්ධ කරන sheet ටික සම්බන්ධ කරගන්න ඒ විදිහටම අපි C channel ගහගන්නවා ඒ box එකේ ඉස්සෙන කොටසට. ඉතින් ඒ විදිහට සම්බන්ධ කරගත්තුව තමයි ඔයාලට දැන් වීඩියෝ එකෙන් පේන්නේ මේ. ඉතින් මේක හදිස්සියේ කරපු වැඩක් අතරතුර ගත්ත වීඩියෝ එකක් නිසා අපිට එකින් එක ගොඩක් කලින් වීඩියෝ එකේ වගේ පැහැදිලි කරන්න විදිහක් තිබ්බේ නැහැ. මේ විදිහට අපිට ඉක්මනින් වීඩියෝ ටිකක් ගත්ත කොටස් ටිකක් තමයි අරගෙන මේ වීඩියෝ එක ගෙනාවේ. මොකද ගොඩක් දෙනෙක් ඉක්මනින් ඉල්ලපු නිසා. ඉතින් මේකේ පැහැදිලි මීට වැඩිය සරලව මේ කරන විදිය ගැන සම්පූර්ණ වීඩියෝ එකක් අපි ඉස්සරහදී ගේනවා. ඉතින් ඒ වීඩියෝ එකෙන් ඔයාලට හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. මේක ගොඩක් දෙනෙක් ඉක්මනින් ඉල්ලපු නිසායි මේ විදියට කෙටියෙන් කරන ක්‍රමේ කියලා දෙන විදියට මේ වීඩියෝ එක අපි ගේන්න හිතුවේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් දිගටම එකතු වෙලා ඉන්න. ඉස්සරහට අපි මේක තවත් හොඳට සරලව හොඳට පැහැදිලි කරන වීඩියෝ එකක් අනිවාර්යෙන් ගේනවා. ඉතින් ඒකත් බලන්න දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් ඒ විදියට ගහගත්තාන් පස්සේ අපි මේ box එකේ ඉස්සෙන උඩ පැත්තට ඉස්සෙන මේ වටේට කළු පාටට යවලා තිබ්බ කොටසට අදාළවත් අපි මේ C channel ඒ frame එකටම ගහ ගන්නවා. ඉතින් ඒ විදියට කරගත්තාන් පස්සේ අපිට වටේට molding යවා ගන්න ඕනේ. ඉතින් molding යවා ගන්න එක ගැනත් ඔයාලා දන්නවා කොහොමද මේ molding සම්බන්ධ කරගන්නේ. මේ කියන දේවල් ගැන දන්න නිසා ඒක ගැනත් අපි පැහැදිලි කරන්නේ කලින් වීඩියෝ එකේ පැහැදිලි කරලා තියෙනවා. ඉතින් ඒ විදියට සම්බන්ධ කරලා අපි මේ අඩි 2 sheet අපි කියව පහලින් ගත්ත අඩි 2කට කපාගත්ත sheet ටික මෙන්න මේ විදියට සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මේ වගේ මුළු මෙන්න මේ විදියට අපි අංශක 45ක හැඩයට අරන් තිනවා. මේක මේ විදිහටම ඕනේ වෙනස් විදිහටත් ගන්න පුළුවන්. ඉතින් අංශක 45 හැඩයට අරගෙන ඒ sheet දාර සම්බන්ධ කරන තැන් අපි මෙන්න මේ විදිහේ H පටියක් පාවිච්චි කරලා තමයි මේවා එකිනෙක සම්බන්ධ කරගන්නේ. ඉතින් මේකක් සම්බන්ධ කරන විදිහ මේ විදිහට වෙනම ඔයාලට පෙන්වන්නම්. මෙන්න මේ විදිහට තමයි මේ sheet දෙකක් සාමාන්‍ය සම්බන්ධ වෙන්නේ. ඉතින් උඩදිත් ওই විදිහට තමා sheet දෙකකට මේ පටියක් සම්බන්ධ වෙන්නේ. ඉතින් මේ පටි
අපිට අදාළ පාටට අපිට කැමති විදියට ගන්න තියෙනවා. ඒ විදියට ෂීට් එකේ පාටට ඕන ෂීට් එකේ පාට අරගෙන අපිට ඒක සම්බන්ධ කරගන්න පුළුවන්. ඔයාලට මේ වෙනම පෙන්නුවාන් පස්සේ ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා හිතනවා ඒක සම්බන්ධ කරගන්න විදිහ. ඉතින් ඒ ටික සම්බන්ධ කරගත්තාන් පස්සේ යට කොටස මෙන්න මේ විදියට තමයි අපි අර මුළු ටික තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ උඩ කළු පාට ටික අපි සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙන පියවර තමයි මේ කළු පාට මේ පටි ටික අපි උඩට තියෙන මේ පටි ටික සම්බන්ධ කරගන්න බොක්ස් එකේ. ඉතින් ඒකට තමයි මම කියේ වටේ මේකටත් අපි අර විදියටම C channel වලින් ෆ්‍රේම් එකක් ගහගෙන තියෙන්න ඕනේ. ඒවට තමයි අපි මේ ටික රිවර්ට් කරගන්නේ. එතකොට මේකෙදි අපිට අඩි භාගයට ඕන අඩි භාගයේ උසට අපි මේවා කපාගෙන ඉවර වෙලා තමයි මේවා සම්බන්ධ කරගන්නේ. ඊට පස්සේ තමයි උඩ සුදු ෂීට් එක සම්බන්ධ කරගන්නේ. එතකොට මේ කළු පාට එක වටේට අපි මෝල්ඩින් එකක් යවනවා. අපි අර බිත්තියේ යවනවා වගේ මෝල්ඩින් එකක් යවා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ මෝල්ඩින් එකට මේ සුදු ෂීට් අර බිත්තියට අපි ෂීට් ෆ්ලැට් එකට සම්බන්ධ කරා වගේ මේකත් අපිට සම්බන්ධ කරගන්න පුළුවන්. මේ බොක්ස් එකේ උඩ කොටස අර වටේ යවලා තියෙන මෝල්ඩින් එක දිගේ අපිට මේ විදියට ෂීට් ටික සම්බන්ධ කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒ විදියට සම්බන්ධ කරලා ඉවර වුණ එකක් තමයි දැන් ඔයාලට වීඩියෝ එකෙන් පේන්නේ. ඉතින් මේ විදියට අපිට පුළුවන් මේක සම්බන්ධ කරගන්න. ඊට පස්සේ ඔයාලට පැහැදිලි කරගන්න ඕනේ මේක වටේ අපි යවලා තියෙන. ඒ කියන්නේ මේ බොක්ස් එකේ යට ලී එකේ වටේ සුදු පාට පටියක් පේනවා. කලින් අපි අර සීට් කපපු විදිහට තිබ්බේ. ඉතින් මේක වැහෙන විදිහට තමයි ඊළඟට අපි මේ වටේට සුදු පාට පටියක් දාලා තියෙන්නේ. මෙන්න මේකෙන් ඔයාලට දැන් පේනවා මේ ඇරෝ එකෙන් පෙන්වන්නේ මෙන්න මේ පටිය තමයි අපි U පටි කියලා කියන්නේ. ඉතින් මේ පටි මේ සම්බන්ධ කරගන්න විදිහ ඔයාලට දැන් ඔයාලට වෙනම පෙන්වන්නම්. ඉතින් මේ පටි ටිකක් තමයි අපි ඒ වටේට අර යට කොටසේ වටේට සම්බන්ධ කරලා තිබ්බේ. ඉතින් ඒක මේ විදිහට අපිට සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ පටි හැම එකම අඩි 10 දිගට එනවා. මේ පොඩි කෑල්ලක් විතරයි අපි අරන් ඔයාලට වීඩියෝ එකේදී පැහැදිලි කරන්න ඕන නිසා මේක පෙන්නුවේ. ඉතින් ඒ ටික වටේට අපිට ගහ ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අපිට මේ සිවිලිම සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේකේදී ඉක්මනින් කෙටියෙන් පැහැදිලි කරා මම කලින් කිව්වා වගේ වීඩියෝ කොටස් අපිට ගන්න පුළුවන් උනේ හදිස්සි වැඩක් යන අතරතුර. ඉතින් ඒක නිසා මේකෙම අපි මීට වැඩිය පැහැදිලි වීඩියෝ එකක් අනිවාර්යෙන් ඉස්සරහට ගේනවා. ඉතින් මේ වීඩියෝ එකක් ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඉතින් ඒ වගේම තමයි මේ වගේ අපි ඉස්සරහට ගේන වීඩියෝ බලන්න අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම අපේ FB page එකේ එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් ඒක එක්කත් එකතු වෙන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමින් බලාපොරොත්තු වෙන්න. අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.